ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් යාළු හැමෝම ඔන්න අද අරන් ආවා FL Studio මොබයිල් සීරීස් එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්නේ අපේ ෆෝන් එකේ තියෙන ඔඩියෝ ක්ලිප් එකක්. ඒ කියන්නේ මියුසික් එකක් වෙන්න පුළුවන්, ඔයාලා හදාගත්ත සින්දුවක් වෙන්න පුළුවන්, තියෙන සින්දුවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සින්දු හදා ගන්න සෑම්පල්ස් මොකක් හරි ඔයාලගේ ෆෝන් එකේ තියෙනවා නම් ඒක FL Studio එකට ඉම්පෝට් කරගන්නේ කොහොමද කියන එක තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා channel එකට අලුත් නම් පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ වගේම bell icon එක click කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම මේ විදිහට FL Studio mobile එක open කරගන්නවා. මම මේක ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරන් තියෙනවා. ඔයාලට පේනවා මේ ප්‍රොජෙක්ට් එකේ කිසිම දෙයක් නැහැ. මම කලින් වීඩියෝ එකේදී කියලා දුන්නා කොහොමද ඩ්‍රම් බීට් එකක් හදාගන්නේ කියලා. ඒ වීඩියෝ එකේ link එක තියෙනවා description එකේ බැලුවා නැත්නම් ඒක බලලා මෙතෙන්ට එන්න. ඒ වීඩියෝ එකේදී මම කියලා දුන්නේ FL එකේ තියෙන sample වලින්ම කොහොමද ඩ්‍රම් බීට් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒ sample වලට අමතරව අපිට ඕන තරම් පිටින් sample අරගෙන add කරගන්න පුළුවන් මේ FL Studio mobile එකට. ඒ කියන්නේ PC එකට අපි sample add කරගන්නවා වගේ මේකට sample add කරගන්න පුළුවන්. sample add කරගන්නේ මෙන්න මෙතන මේ තියෙන plus එක click කරලා මේ ප්ලස් එකේ තියෙන ඔඩියෝ ක්ලිප් කියලා. මෙන්න මේ ඔඩියෝ ක්ලිප් කියන එක ක්ලික් කරාම මේ විදිහට ලිස්ට් එකක් එනවා. මේ ලිස්ට් එකේ දැනට තියෙන්නේ FL Studio mobile එකේ තියෙන samples. ඒ කියන්නේ default මේකට හම්බෙන samples. මේ riser, SFX, snare tom, cymbal මේ ඔක්කොම FL එකේ තියෙන ඒවා. එතකොට අපිට ඕන sample අපි කොහොමද add කරගන්නේ? හරි, අපි ඒක බලමු. ඉස්සෙල්ලාම ඔයාලා ගාව තියෙන tone ටික ඔයාලගේ mobile එකට copy කරගත්තට පස්සේ මේ විදිහට my files වලට ගිහිල්ලා my files වල ඔයාලගේ tone තියෙන තැන ඔයාලා බලා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා tone එක ඔයාලා copy කරන්න ඕනේ FL Studio එකේ තියෙන folder එකකට. ඉතින් මම අද මේ වැඩේට ගත්ත tone ටික තියෙනවා මෙන්න මේ tones කියන file එක ඇතුළේ. ඉතින් මම මේ tones කියන file එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේ loopman කියන එකයි මෙන්න මේ file එකයි දෙකම copy කර ගන්නවා. ඉතින් ඔයාලට මේ විදිහට wave format එකෙන් තියෙන audio එක හරි mp3 එක හරි නැත්නම් මේ වගේ folder එකම හරි අපිට copy කරලා දාගන්න පුළුවන්. ඉතින් මම මේ දෙක copy කර ගන්නවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලා මේක ඇඩ් කරන්න ඕනේ. අයිත් ඉතින් ඔයාලා මේක ඇඩ් කරගන්න ඕනේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එක ඇතුලේ තියෙනවා FLM user file කියලා ෆෝල්ඩර් එකක්. මෙන්න මේක ඇතුළට. මේක ඇතුලේ වෙන වෙනම ලිස්ට් හදලා තියෙනවා. audio, my drum set, my instrument, my midi, my preset, my recording, my samples මේ විදිහට මේක ලිස්ට් ගොඩක් හදලා තියෙනවා. කැමති නම් ඔයාලට මේ ලිස්ට් වලට නැතුව මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. මෙතනට ඇඩ් කරගත්තාම ගොඩක් මේක කලවම් වගේ වෙන හින්දා මේ විදිහට හදලා තියෙන ෆයිල් එකක් ඇතුළට ඇඩ් කරගමු. අපි මේකේ my samples කියන එකට මේක ඇඩ් කරගමු. my samples කියන එක ඇතුළට ගිහිල්ලා මම මේ විදිහට මේක copy කරගන්නවා. හරි, ඔයාලා දැක්කද මේක copy වෙලා ඉවරයි. ඉතින් අපි අර copy කරගත්ත loopman කියන sample එකයි මෙන්න මේ WGS kit එකයි මෙතනට ඇවිල්ලා තියෙනවා. අපි දැන් FL Studio mobile එක ඇතුළට ගිහිල්ලා බලමු. ඉතින් මේ විදිහට copy කරගත්තට පස්සේ ඔයාලා FL Studio mobile එක සම්පූර්ණයෙන්ම close කරගන්න ඕනේ. කලින් open කරලා තිබ්බ එකේ recent file එකක්වත් නැති වෙන්න. ඒ කියන්නේ මේ විදිහට ඔක්කොම close කරගන්න ඕනේ. මෙතන close කරලා ආපහු මුලින් ඉඳලා FL එක open කරන්න. project එකක් අලුත් එකක් open කරගන්න. ඉතින් කලින් කරා වගේම plus එක click කරලා ඒකේ තියෙන audio clip එකට ගියාම ආපහු අර සුපුරුදු පරිදිම list එකක් ගෙනවා. මේ list එකේ බලන්න my files කියන එකට යන්න ඕනේ. මෙන්න මේ my files එකේ තියෙනවා my samples, my tracks කියලා. දැන් මේ කියන්නේ මේ ඇවිල්ලා තියෙන්නේ අර FLM user file එක ඇතුලේ තියෙන folders. මේ my tracks කියන folder එකේ මගේ track එකක් තියෙනවා. ඒ හින්දා ඒක පෙන්වන්නේ. ඒ විදිහට ඔයාලා ඒ folders වලට add කරගන්න මෙතන පෙන්නනවා. ඒක ඔයාලා FLM user file එක ඇතුළට විතරක් දැම්මත් ඒක පෙන්නනවා. ඉතින් මෙන්න මේ my samples කියන එක ඇතුළට ගියාම තියෙනවා මෙන්න මම ඇඩ් කරගත්ත WGS kit එක තියෙනවා. ඒ වගේම loopman කියලා මම ඇඩ් කරගත්ත sample එක තියෙනවා. ඉතින් අපි මේක දාගෙන බලමු මේක ඇතුළට කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම මේ loopman එක දාගන්න. හරි. ඒ විදිහට click කරාම මෙන්න ඔයාලට පේනවා අපි click කරගත්ත sample එක මේ විදිහට අපේ playlist එකට වැටලා තියෙනවා. ඉතින් මේක play කරගත්තොත් මේ විදිහට play වෙනවා. හරි, ඔයාලා දැක්කද දැන් කොහොමද මම මේ sample එක open කරාම play වෙන විදිහත් ඒක දාගන්න විදිහත්. ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ MP3 එකක් උනත් මේකට add කරගන්නේ. ඉතින් දැන් අපි දැක්කා කොහොමද audio track එකක් දාගන්න කියලා. මම මේ track එක අයින් කරා. දැන් අපි බලමු කොහොමද sample එකක් add කරගන්නේ කියලා. ඒ කියන්නේ kick එකක්, hi hat එකක්, cymbal එකක් වගේ
ඉතින් මම ආපහු ඉස්සෙල්ලා වගේ මේ විදිහට ඔඩියෝ ක්ලිප් කියන එකට ගිහිල්ලා ඒකේ තියෙන ලිස්ට් එකේ my files වලින් my samples වලට ගියාම ඔයාලට පේනවා මම කලින් ඇඩ් කරගත්ත WGS kit එක තියෙනවා. ඒ වගේම මම අර කලින් දාගත්ත sample එක තියෙනවා. ඉතින් මේ sample එක ඔයාලා ක්ලික් කරොත් මේ sample එක එළියට ඇඩ් වෙනවා. මේ විදිහට ඔයාලා දාන MP3 එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත වෙන සින්දුවක් වෙන්න පුළුවන්, වේව් එකක් වෙන්න පුළුවන්. මෙතන නිකම්ම අර ෆෝල්ඩර් ඇතුළට දාගත්තොත් පෙන්වන්නේ මේ විදිහට. නැතුව ෆෝල්ඩර් එකක් විතර දාගත්තොත් මේ විදිහට ෆෝල්ඩර් පෙන්වනවා. ඉතින් මේ විදිහට ඔයාලට ෆෝල්ඩර් ඕන තරමක් හදාගෙන දාගන්න පුළුවන් මෙතනට. ඉතින් මම WGS kit එක ඇතුළට ගියාම මේකේ තියෙනවා අපිට අවශ්‍ය වෙන ටෝන්. මේ විදිහට ටෝන් තියෙනවා. ඉතින් මේ එකක් ක්ලික් කරද්දී මේකේ ටෝන් එක මෙතනට ඇඩ් වෙනවා. ඔයාලට පේනවා. දැන් මම ක්ලැප් එක ක්ලික් කරද්දී ඒ ක්ලැප් එක මෙතනට ඇඩ් වුණා. දැන් මේ තියෙන්නේ ක්ලැප් එක. අපි මේක ප්ලේ කරලා බලමු. හරි ඔය විදිහට තමයි ඒක ප්ලේ වෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට අවශ්‍ය ඕන ටෝන් එකක් දාගන්න පුළුවන්. දැන් මේ ටෝන් එක වෙනස් කරගන්න ඕන නම් මේ ප්ලේලිස්ට් එක ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරාම මෙතන ආපහු ඔරිජිනල් ලිස්ට් එක එනවා. ඒ ලිස්ට් එකෙන් ඔයාලට ගිහිල්ලා කැමති ටෝන් එකක් ආපහු දාගන්න පුළුවන්. මම විදිහට පල්ලෙහාට ගිහිල්ලා ඇඩ් කරගන්නවා ලූප් එකක්. හරි ඔය ලූප් එක ගන්න එහෙම ක්ලික් කරාම ඒ ලූප් එක ඒ ප්ලේලිස්ට් එකේ තැනට වැටෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට කැමති විදිහකට මේක එහාට මෙහාට කරලා හදා ගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට. ඉතින් මම ඒක ප්ලේ කරලා පෙන්නන්න. මම මේ ක්ලැප් එක අයින් කරගන්නවා. හරි ඔයාලා දැක්ක කොහොමද මම ලූප් එකක් උනත් මේකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට ඔයාලට කැමති සාම්පල් එකක් කැමති ලූප් එකක් සින්දුවක් උනත් ඔයාලට මේ විදිහට FL Studio mobile එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් PC එකේ නම් මෙච්චරම දේවල් කරන්න දෙයක් නැහැ. mouse එකෙන් ඇදලා දාගන්න විතරයි තියෙන්නේ. mobile එකේ එහෙම නැහැ. mobile එකේ මේ විදිහට සාම්පල් දාලා කරගන්න ඕනේ. ඉතින් ඔයාලා දාගන්න සාම්පල් ඔක්කොම අර FLM user file කියන ෆෝල්ඩර් ඇතුළේ තමයි දාගන්න ඕනේ. ඉතින් මේවා අවශ්‍ය විදිහට copy කරලා දාගන්න පුළුවන්. මෙහෙම copy කරන්න පුළුවන්. කොපි කරලා මෙතෙන්ට ඕනනම් පේස්ට් කරගන්න පුළුවන්. මේ විදිහට ඕන තරමක් ඔයාලට දාගෙන හදා ගන්න පුළුවන්. ඉතින් ඔයා රීමික්ස් කරන කෙනෙක් නම් ඔයා රීමික්ස් කරන්න හොයන්නේ ඔයාලට අවශ්‍ය නම් ඒ සින්දුවක් ඔයාලට ඔය විදිහටම ඇඩ් කරගෙන මෙතෙන්ට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බීට් හදා ගන්න සාම්පල් ඕන නම් මේ විදිහට සාම්පල් උනත් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි අද වීඩියෝ එකේදී මට කියලා දෙන්න ඕනේ. ඉතින් ඔන්න අද කියලා දුන්නා කොහොමද අපි FL Studio mobile එකට සාම්පල් එකක් හරි සින්දුවක් හරි ඔයාලට අවශ්‍ය ඕනම එකක් ඇඩ් කරගන්න කියලා. ඉතින් අනිවාර්යයෙන්ම FL Studio mobile use කරනවා නම් try කරලා බලන්න. ඉස්සරහට මේ වගේ තව වීඩියෝ ගොඩක් අරන් එන්න. ඉතින් FL Studio lesson series එක මම කරලා තියෙනවා. ඒක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. පහළ තියෙනවා ඒකේ playlist එකේ link එක. ඉතින් ඒ විදිහටම FL Studio mobile එකේ series එකේ අද ගෙනාවේ තුන්වෙනි වීඩියෝ එක. මීට කලින් මම වීඩියෝ දෙකක් කරලා තියෙනවා FL Studio mobile එකේ තියෙන basic දේවල් ගැන සහ ඩ්‍රම් බීට් එකක් හදාගන්නේ කොහොමද කියන ඉතින් ඒ වීඩියෝ දෙකත් බලන්න. ඉස්සරහට තව වීඩියෝ එන්න තියෙනවා. අර FL Studio series එක වගේම මේකෙත් වීඩියෝ series එකක් දිගටම එනවා. ඉතින් FL Studio ගැන FL Studio mobile ගැන ඔයාලා ඉගෙන ගන්න ඕන නම් ඉගෙන ගන්න ආසයි නම් මේ විදිහට දිගටම සෙට් වෙලා ඉන්න. ඒ වගේම මතක් කරනවා channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට මම දාපු වීඩියෝ වලට බලන්න පුළුවන්. අනිවාර්යෙන් channel එකට ගිහිල්ලා බලන්න. ගොඩක් මම කරපු වීඩියෝ තියෙනවා බලන්න. අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙනවා ඇති. ඒ වගේම මතක් කරනවා ඔයාලා මේ බලන හැම වීඩියෝ එකකම තියෙන දෙයක්ම ඔයාලා try කරලා බලන්න. ඔයාලම තනියෙන් කරලා බලන්න. ඔයාලට මටත් වඩා දේවල් FL Studio එකේ කියලා දෙන්න කලින් හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් අනිවාර්යයෙන්ම මේ කියන දේවල් try කරලා බලන්න. එහෙනම් අදට ගිහින් එන්න. තව වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.